හලෝ බොක්කලා සෙට් එක මොකද වෙන්නේ? ඉතින් සැපේ ඉන්නේ. ඉතින් ඔන්න අද වීඩියෝ එකෙන් ගෙනල්ලා තියෙන්නේ මචං නොවැම්බර් මාසේ එන්න තියෙන බූයා පාස් එක ගැන. එකම වීඩියෝ එකට ලයික් එකක් දාලා කමෙන්ට් එකක් දාලා ඔයාගේ ෆ්‍රී ෆයර් ගහන යාළුවටත් මේක වීඩියෝ බලන්න ෂෙයා කරන්න. එකම මේ වීඩියෝ එක ගිව් එකක් තියෙනවා වීක්ලි ලයිට් මෙම්බර්ෂිප් ගිව් එක. මේ වීඩියෝ එකට 1K views ඇවිල්ලා ලයික් 100ක් ආවම වැඩිම ලයික් තියෙන කමෙන්ට් එක වීක්ලි ලයිට් ගිව් එක දෙනවා. ඊට පස්සේ ඔයා පහලින් කමෙන්ට් එකක් දානකොට ඔයාගේ ෆ්‍රී ෆයර් එකේ ID එකත් පහලින් දාන්න. එතකොට ඉතින් අපිට ඔයාගේ ගිව් එක දෙන්න ලේසි ඉතින්. ඒත් එක්කම ඔයාගේ ෆ්‍රී ෆයර් එක ටොප් අප් කරගන්න ඕන නම් මැසේජ් එකක් දාන්න මෙන්න තියෙනවා අපේ වීක්ලි ලයිට් පෝස්ට් එක. ඉතින් ඔයාලට වීක්ලි ලයිට් දාගන්න ඕන අනිවාර්යෙන් අපිට මැසේජ් එකක් දාන්න ඉතින්. ග්‍රේඩ් විතරක් නෙවෙයි ඕනම මෙම්බර්ෂිප් එකක් දාලා ඉතින් පෝස්ට් එකේ තියෙන නම්බර් එකට WhatsApp message එකක් දාලා ඔයාලට අපෙන් ටොප් කරගන්න පුළුවන්. එහෙනම් බොයිස් වැඩි කතා නැතුව අපි යමු අද වීඩියෝ එකට. බොයිස් ඉතින් ඔන්න ඔය විදිහට අපිට නොවැම්බර් මාසේ බූයා පාස් එක බලා ගන්න පුළුවන්. ඉතින් ලෙවල් බූයා පාස් එකේ ලෙවල් 30ට ගියාම ලූට් බොක්ස් එකක් හම්බ වෙනවා. බූයා පාස් එක දාන්න ඉතින් ටොප් කරගන්න ඕන සෙට් එක මැසේජ් එකක් දාන්න. ඔය කලින් පෝස්ට් එකේ තිබිච්ච නම්බරේට ලෙවල් 40ට ගියාම සර්ෆ් බෝඩ් ස්කින් එකක් හම්බ වෙනවා. සුපිරිම සුපිරි ලෙවල් 50ට ගියාම ගෝස ස්කින් එකක් හම්බ වෙනවා. ඉතින් ඒ වගේම ලෙවල් 70ට ගියාම මේ වගේ බෑක් පැක් ස්කින් එකක් හම්බ වෙනවා. ලෙවල් 80 දී ග්‍රැනේඩ් ස්කින් එකක් හම්බ වෙනවා. ඉතින් බූයා පාස් එක දාන කට්ටියට ලෙවල් 80 දී වෝල් ස්කින් එකක් හම්බ වෙනවා. ඔය වගේ තමා තියෙන්නේ. ඒ වගේම ලෙවල් 100 දී මේ සුපිරිම සුපිරි බන්ඩල් එක හම්බ වෙනවා. එහෙනම් ඉතින් අද වීඩියෝ එක මෙතනින් ඉවර කරනවා. තවත් මේ වගේ සුපිරිම සුපිරි අප්කමින් වීඩියෝ එකකින් සෙට් වෙමු.